ඕකට උඩ මට බරපතල තර්ජනය කරා ඇත්ත වශයෙන්ම මං ඉන්නේ හොඳටම බය වෙලා. ඒ කියන්නේ මාව ඝාතනය කරන්න භයානක කුමන්ත්‍රණයක් ක්‍රියාත්මක වෙනවා කියලා දැන් පැහැදිලි. ඒ කියන්නේ කොටේ මේ මෑන් දේශපාලන වශයෙන් අතිශයින් තීරණාත්මක පුද්ගලයෙක් වෙන්න. කාරි බලපංක මේ තවත් ආණ්ඩු පක්ෂ මන්ත්‍රී කෙනෙකුට මරණීය තර්ජන. මටත් ඇහුණා පාර්ලිමේන්තුවේ කියනවා අනේ අම්මෝ කවුද දන්නේ මේ තර්ජන කරන්නේ නේ. දැන් බලපං අනුරාධපුරයේ නළු මන්ත්‍රී සඳ බලපං නිකන් නූලෙන්නේ බේරුනේ. ඇත්තටම කොටේ අපේ වාසනාවට නේද එතුමා බැහැලා ගියාට පස්සේ වෙඩි තියලා තියෙන්නේ. කවුරුණත් කමන්නේ කාරි වෙඩික්කාරය අපි වගේ මදුරු එක්කත් මරන්න නැති එකෙක් වෙන්න ඕනේ. අනිවාර්යෙන් නැත්තම් බැහැලා ගියාට පස්සේ වෙඩි තියන බූරුවෙක් ඉන්නවා. කාරි ඒ වෙඩිල්ල බය කරන්න තිබ්බා වෙන්න බැරිද? එහෙම වෙන්නත් පුළුවන් මොකද වෙඩික්කාරයා ඌ මතක් වෙන්න හොඳ බුලට් එකකුත් කාර් එක ළඟ දාලා ගිහිල්ලා තිබුණනේ. කාරි ඔබ කොහොමද දන්නේ බුලට් එක වෙඩික්කාරයා මතක් වෙන දාලා ගිය එකක් කියලා? මං එහෙම එකක් කිව්වද? ඔව් ඔබ දැන් එහෙම එකක් කිව්වා. මට නම් මතක නෑ මං එහෙම එකක් කිව්වද? කාරි ඇත්ත කියපන් අනුරාධපුරයේ වෙඩි තැබීම ගැන මට පේනවා උඹේ සම්බන්ධයක් තියෙනවා. ඔය වැඩේ කන්නේ යන්නේ කුටි ඔන්න ඔය කතාව නවත්තපන්. හරි දැන් මෙතන අපි දෙන්න විතරනේ මට කියපන් උඹ දන්න කෙනෙක්ද වෙඩි තිබ්බේ? කාටවත් කියන්නේ නෑ නේද ඌ? නෑ මං කියන්නේ කියපන්. වෙඩි තිබ්බේ වෙනින් කවුරුත් නෙවෙයි මම. බුදුහම්මෝ යකෝ උඹ. ඉතින් උඹ කිව්වත් වගේ මං මදුරුවෙක්වත් මරන්නේ නෑ. මං කාවත් මරනවා තියා කේස් ගහකට හානියක් කරේ නෑ. මේ දැන් මට කියපන් ඇත්ත නැත්නම් මං තෝ පොලිසියට අල්ලලා දෙනවා. අනේ නේ මං කියන්නම්. මැච් එක බලන ගමන්නේ අපි වැඩේ ප්ලෑන් කරේ. අම්මපා ඒ වෙලාවේ උඹට පිටපතක් ලැබුණාද? පිටපත කලින් ලැබුණාට මට තේරෙන්නේ නෑ බං. තිර පිටපතක් කියවන එක ටෙලිනාට්‍ය අනුසාරයෙන් කියලා තිබුණේ. එපාර. එයා ඉතින් ඕවා කාලා තියෙන එක්කෙනානේ. අපි දෙන්න මැච් එක බල සාකච්ඡා කරා. කීයක් තියන්න ඕනේද? කීයටද වැඩේ කරන්නේ? අපි කිව්වේ අපි කිව්වේ මායරේ කොන්ත්‍රාත් එක දීපු මෑන්. කවුද උඹට කොන්ත්‍රාත් එක දුන්නේ? ගොම් ප්‍රශ්න අහන්න එපා කොට උඩ. ඇයි මං ගොම් ප්‍රශ්නයක් කියන්නේ ඒක? යකෝ කොන්ත්‍රාත්කාරයා කවුද කියලා රටම දන්නවනේ. බත් මාරේ යකේ පොඩ්ඩක් ඉන්නේ උඹට තා කොන්ත්‍රාත් එකක් බාර දෙන්න. හලෝ. මේ අම්පාරේ සිංහයා මන්ත්‍රීතුමාද? සිංහයා තමයි කතා කරන්නේ. ඔබතුමාට දුරකථනයේ යමෙක් තර්ජනය කරා කියලා ආරංචියක් ආවා. ඒ ගැන අහන්න කතා කරේ. ඔව් කොට උඩ මට බරපතල තර්ජනය කරා ඇත්ත වශයෙන්ම මං ඉන්නේ හොඳටම බය වෙලා. ඒ කියන්නේ මාව ඝාතනය කරන්න භයානක කුමන්ත්‍රණයක් ක්‍රියාත්මක වෙනවා කියලා දැන් පැහැදිලි. ඒ කියන්නේ කොටේ මේ මෑන් දේශපාලන වශයෙන් අතිශයින් තීරණාත්මක පුද්ගලයෙක් වෙන්න. හරියට හරි කොට උඩ කවුද වැදගත් කතාවක් කිව්වේ? මං කාරි කරුණෙල්ලි කාරි. කාරි මගේ කේන්දරේ තියනවා මං රටේ ලොක්කා වෙනවා කියලා. හරිනේ කාරි ඉතින් එහෙම කෙනෙක්ට මරණීය තර්ජන එන්නේ. දැන් නිකන් හිතන්න කාරි වගේ කෙනෙක්ට කවුරු හරි මරණීය තර්ජනය කරනවද නැහනේ. අපෝ නෑ ඒත් මරණීය තර්ජනේ තියන අය මගෙන් පිට පතනවා. නෑ මං කිව්ව ඔයා වගේ අයගේ පිටට මං එනවා. ඔයා කොයිද වැඩ කරන්නේ කාරි? කලින් හමුදාවේ හිටියේ. එතකොට දැන් මං දැන් වෘත්තියෙන් වෙඩික්කාරෙක් කිව්වේ? මෝ ඇත්තම කිව්වොත් ඉලක්කේ මගේ ඇරලා වෙඩි තියන වෙඩික්කාරයෙක්. කොටින්ම කිව්වොත් අර අනුරාධපුරයේ මන්ත්‍රීතුමා. අනේ කොට උඩ බලන්න ඌ කොච්චර වාසනාවන්තයෙක්ද යතින්. ඇයි එහෙම කියන්නේ? කොහෙද යන නළු බට්ටෙක් එක මොහොතින් වීරෙක් කරානේ කවුරු නමුත් වෙඩික්කාරයා. ඇත්ත දැන් ඉතින් වෑන් අල්ලන්න බෑ. හැබැයි මෙන්න මෙහෙම ප්‍රශ්නයක් මතුවෙනවා. මොකද්ද ප්‍රශ්නේ? එක පාටම ඕගලන්ට ඔක්කොටම මේ වගේ ජීවිත තර්ජනයකට පටන් ගත්තේ මෙච්චර කාලයක් නැතුව. ඇයි කොට උඩ එන අවුරුද්දේ ඡන්දෙනේ. අප්පට ඉතින් වුනේ. අවුරුදු 5ක් ආතල් ගත්තා වගේ නෙවෙයිනේ කොට උඩ ඡන්දේ කොට දා ගන්නත් එපා. ඇත්ත. මම මේ අහන්නේ හිටියේ කාරියෙන් මොකද්ද මට ගන්න පුළුවන් සපෝට් එක? මෙයා තමයි අනුරාධපුරයේ මන්ත්‍රීතුමාට පිට උනේ. නියමයිනේ කොට උඩ ඇත්තද කාරි? වට ලැජ්ජයි. කාරි කොහොමද ටිකක් ලැජ්ජයි. අනේ ඇත්තද කාරි බරිද ඔබට මට පීට වෙන්න? මොනවද කියන්නේ? මේ මට පොඩ්ඩක් කියපන් අර එදා අනුරාධපුරයේ මන්ත්‍රීතුමාගේ ගෙදර කාර් එක ළඟ පාවිච්චි නොකරපු බුලට් එකක් වැටුනේ කොහොමද? හොඳ ප්‍රශ්නයක්. මොකද උඹ වෙඩි තිබ්බේ කැටපොලෙන් නෙවෙයිනේ. නෑ පිටපත සාකච්ඡා කරන වෙලාවේ මෑන් වගේ බුලට් එකක් ඉල්ලුවා සිහිවටනයක් හැටියට තියාගන්න. මෑන් මේ බුලට් එක සාක්කුවේ දාගත්තනේ. පස්සේ ඉදන්නේ. මොකද්ද? සාක්කුවේ හිලක් තිබිලා. Like that,